ගැන අපිට බරපතල කනගාටුවක් තියෙනවා. තමන්ගේ වෛද්‍යවරියකට දේශපාලඥයෙක් මෙවැනි බැනවැදීම් තර්ජනය කිරීම සිද්ධ කරනකොට අද නෑසුණු කන් ඇතුව GMO එක කටයුතු කරන්නේ මේ ආණ්ඩුවේම කොටස්කාරයෙක් වෙච්ච නිසා බව අපි පැහැදිලිවම චෝදනා කරනවා. නිසා ඔවුන් පහුගිය ආණ්ඩු කාලයේදී ඉතාමත්ම පුංචි දෙයකට රෝගීන්ගේ අසරණ රෝගීන්ගේ ජීවිත බිල්ලට දීලා වැඩ වර්ජන කරපු මේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගම් තමන්ගේම සමාජිකයන්ට අඩදබර තර්ජන සිද්ධ දේශපාලඥයෝ විසින් සිද්ධ කරනකොට නීතියට පිටුපාලා කටයුතු කරනකොට ඒ වෙනුවෙන් කිසිදු ආකාරයක ක්‍රියාගමාර්ගයක් නොගැනීම ඉතාමත්ම කනගාටුදායක තත්වයක් ඇටියට අපි දකිනවා. ඒ වගේම තමයි නගරාධිපතිවරය සමාජයේ තුලින් පැන නැගිච්ච විරෝධතාවයට ගැළවීමක් ඇටියට ආණ්ඩුව හු අත්අඩංගුවට ගන්න. ඒ අත්අඩංගුවට අරගෙන උසාවියට ඉදිරිපත් කරන වෙලාවේදී අපි දැක්ක විශාල පාක්ෂිකය හෝ කණ්ඩායමක් උසාවි පරිසරයට ඇවිල්ලා තිබ්බා. අපි අහනවා පොලිස් මාධ්‍ය ප්‍රකාශකගෙන් කෝ සංචරණ සීමා කඩ කරලා නීති රෙගුලාසි උල්ලංඝනය කරලා මේ කටයුතු කරන පිරිසට එරෙහිව කෝ නීතිය ක්‍රියාත්මක කරනවා. අහිංසක මිනිස්සෙක් බෙහෙත් ටිකක් ගන්න පාරට බැස්සොත් වෙන යම්ම අත්‍යවශ්‍ය කටයුත්තකට එළියට ගියොත් දැඩි ලෙස ක්‍රියාත්මක කවුන්ටරේ අසරණයින්ට එරෙහිව ක්‍රියාත්මක වෙන නීතිය මොරටුවේ නගරාධිපතිවරයාගේ සහචරයන්ට එරෙහිව අපි දැක්කේ නෑ ක්‍රියාත්මක වෙනවා. මේකද දන්නේ ජනාධිපතිවරණයට ඉස්සලක් වෙ එක රටක් එක නීතියක් කියලා. අද එක රටකුත් නෑ එක නීතියකුත් නෑ. රටෙනුත් කෑල්ලක් චීනට ගිහිල්ලා එක එකට ඕන විදියට නීති 1000ක් මේ රට ඇතුලේ ක්‍රියාත්මක කරනවා. ඒ හැම නීතියක් ඇතුළේම බැරි මිනිස්සයා අසරණයා තමයි පීඩාවට ලක් වෙලා ඉන්නේ. දේශපාලඥයන්ගේ සහතරයින්ටවත් ගජමිතුරන්ටවත් දේශපාලඥයින්ටවත් මේ කියන ආකාරයක කිසිදු සංචරණ සීමාවක් හෝ නීතියක් මේ රටේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එන්නත්කරණයේදීත් ඒ අසාධාරණේ සිද්ධ වෙනවා. නීති රෙගුලාසි ක්‍රියාත්මක වීමේදීත් ඒ අසාධාරණ මේ රටේ බහුතරයක් ජනතාවට සිද්ධ වෙනවා. මේක ඉතාමත්ම කනගාටුදායක තත්වයක් වුවත් ඊට මැදිහත් විය යුතු සෞඛ්‍ය බලධාරීන් හෝ ඊට අදාළ වන වෘත්තීය සමිති නායකයෝ හෝ වෘත්තීය සමිති සංගම් මේ වාට එරෙහිව ජනතාව වෙනුවෙන් ඉදිරියට නොයෑම ඉතාමත්ම ඛේදනීය තත්වයක් හැටියට සඳහන් කරන්නට ඕනි. ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා සෞඛ්‍ය හිමිකම මේ රටේ සෑම පුරවැසියෙකුට හිමිවන අයිතියක්. ඒ අයිතිය උදුරා ගැනීමට ආණ්ඩුවකට කිසිදු ආකාරයක සදාචාරාත්මක අයිතියක් නැහැ. මහජනතාවට හිමි වෙන්නට ඕනේ නිදහස් සෞඛ්‍ය අයිතිය තමයි මේ විදියට ආණ්ඩුව දේශපාලන උමනා වෙනුවෙන් උදුරා ගනිමින් සිටින්නේ කියන කාරණාව අපි මේ අවස්ථාවේදී පැහැදිලිව ප්‍රකාශ කරන්නට ඕනේ. Breaking.lk.